හරි යන් යන්. Okay, let's go. මේ ඩිවන්ට ලෙමන් අම්මට හුකනානේ කැරිපු. ඔය බේ ආච්චිට කේවි. යන් යන් යන්. ආ? පස්සෙන් එන්න බා පුක කන ඈ. පස්සෙන් එන්න පුක් කන. කන්න කන්න. ඕකේ හරි නතර ගෑ ඒ දෙවි කැමරාවේ. උම්මා උම්මා උම්මා. මගේ නෑ ලොකු සීන් ඔතන්නේ කැනබිස් හැමදේම කර අවසානයේ හෙව්වේ සැනසීම් හිතුන්නේ නෑ මුලදීත් කරන්න වෙනසීත් පොඩි කාලේ ඉඳන් හුතු රැප තමයි කැමති. කවුද මේ ඉන්නේ මං බලන් මගේ ළඟ ඉන්දිය ඒකේ කියන්නේ මං හලන් මේ සද්දේ දැම්මොත් ඔළුවේ නවන්නේ වලන් හරි පාරේ යන්න ගමනක් හරි මගේ යමන් උඹ දන්නේ නෑ හුතු මගේ කටින් පන්න වචන ගෑනු ලොකු කරන් ලිව්වේ නෑ ලොකු රචන කවුද ඕනේ ඒකේ සෙල්ලමේ වරින් සටන බැරිම වුණොත් ඒකේ කෙවි උඹේ නම මකන උඹට වැඩිය උන්ට දැම්ම මම වෙට්ටු අපෙන් කෑවොත් වෙනවා ඔන්න එකෙකුත් මාට්ටු උඹ දන්නේ අපි දකුණේ හිනසන රට්ටු පොඩි කාලේ ඉඳන් බොක්කු දෙක තුන් කට්ටු මට පිස්සු පොඩි කාලේ ඉඳගෙන මත්තු මිනිසත්තු අපි කවුරු සමාන උන් සත්තු අපි රත්තු තරමක් ලියලා අද වෙල කත්තු අපි කන්නේ හාල් හැබැයි උයලා තමයි බත්තු. ඒයි මොකද වෙන්නේ කියන දෙයක් මූණට දුකට ඇරියොත් අවුල වෙන්නේ දූට නෙමේ බෑනට මේ මිස්සිනාලු කියලා ගාලා යන්නේ ඇවිත් නෑනට මේ වෙන දේවල් නොකිය හිටියොත් වැඩක් නෑ බා මේකට මේ උඩ පාඩුවේ ඉන්න දියා රට වට මට කේස් උඹ දන්නේ නෑ මගේ නෙමේ උගේ නම ඇහුවා රට ප්ලේස් කවුද එන්නේ ආවොත් දිනුම් කනුව ළඟම ඉවර රේස් සින්දුව නෙමේ වැඩියෙන් තියෙන්න ඕන මට නම් හොඳට බේස් සෙල්ලමේ මං බෝම්බයක් දාන වෙන්නේ බ්ලාස්ට් මේ කඳ විතරක් කැඩ ගොම්බඩු තාම දාන්නේ මාක්ස් වරෙන් ඉගෙන ගන්න ක්ලාස් මෙන්න මල් දොර කර ක්ලෝස් උඹට ඩබල් එකේ දෙන්නේ ජෝන එක ඇනෙන ෆ්ලෝස් ඕවර්ඩෝස් ගැව්වේ බරපන්ති යන සර්ගෙට ඕවර්ඩෝස් උඹලා පෝස්ට් ඕව දැක්කම හින පොකට මගේ මේ ක්ලෝස් උඹලා රෝස් නෙමෙයි ගෙදර මං වාගෙන ඉන්නේ නෝ ගිහින් කාපන් ගාගෙන පාන් වල සෝස් වගේ රෝස් උඹලා ලෝස් යෝ මගේ නෑ ලොකු සීන් ඔතන්නේ කැනබිස් හැමදේම කර අවසානයේ හෙව්වේ සැනසීම් හිතුන්නේ නෑ මුලදී කරන්න වෙනසීත් පොඩි කාලේ ඉඳන් හුතු රැප තමයි කැමති. කරාවේ කොල්ලන්ට දාන්නේ පටෝ පටතෙර කොල්ලෝ අපි ගණන් ගන්නෙ නෑ ඩෝ අපි බැල්ලේ සිංහල රස්තියාදු නෝ මචං ගැම්ම අල්ලගන්න පොඩ්ඩ සද්දෙ දෙන්නකෝ මිරිස්ස තමඩෝ ඇඟේ මරාල ගති බෝ මේ බෝඩර් ඉන්නේ එකෙක් නෑ අර සුපිරි දයිද ඩෝ මල්ලි what the fucking bro we are daily fucking bro. කියලා උඹල පොරවල් වෙන්නේ නෑනේ ඩෝ උත්තර රස්තියාදු සාගරේ මං අම්මට වගේ ආදරේ මං ඉල්ලන් ගන්න ඉල්ලුවොන් නම් දෙන්න පන්න පන්න මේ සෙල්ලම වනසන්න අපි ගත්තේ මල්ලි මන්න ඔයාට වෙන්න ඕනේ කොහොමද පු රෙසිපි එකම වෙන්න යවුන්න කිව්වා ආයි බෝ මං අත් දෙක වැඳ ගන්න මගේ වතන් වල තියෙන සැර විඳ ගන්න ඩේලි දුම්ම දාලා නිඳ ගන්න ඔබ මගේ එක අතරම් මද්දි පල පල යන්න ඉස්සර හිටියත් තාලෙ නෙමෙයි දැන් මං ඉන්නේ තාලෙ මගේ වල පුඩ පන්න පන්න පිරුව එක ආරේ මගේ කියන්නේ ඕනේ හුත්ත කීයපන් දැන් මූණට මගේ ඉස්සර වගේ නම් මේ හුත්තෝ දෙන්නම් දැන් මං තාලෙට මගේ පුඩ ආරේ කරාවෙලේ ඩෝ ජෝන හුත්තෝ මගේ පන්න වගේ ආදරේ ඩෝ පන්න දුන්නා අම්මට මගේ කරාවේ තමයි යුත්තෝ වැල්ලි සිංහල තාලෙට අපේ කියවන් එන්න බවුත්ත අරින්නම් තියලා පතර උඹේ යාළු වෙන්නව එක්කසේම කරලා තියෙනවා හැමදේම තාත්තයි කිව්වේ ගැව්වොත් ගාපන් ඒ මේ පැත්තේ යකී මේක අනවශ්‍ය ප්‍රශ්න දාගෙන එන්න එපා මේ පැත්තටම කරලා බලපන් ආයෙම තම් පෙන්නන්නම් මේ මූණට එම. මම බැක් කෝල් ඩවුන්ද? අර මෙතන අර බෑන් වුණ එකාට මෙතනින් යන්න කියලා. එහෙනම් ගියා. අපි ගියා ටටා බයි see you, see you again, love you උම්මා. Love you මම්මා මම්මා..